ඒගොල්ලෝ කියනවානේ දැන් අර මං ගිය පාර එහෙම ගෙනාවම දැක්කේ එක කට්ටොලේ වුණත් කියන්නේ බුදුහාමුදුරු කිව්වේ මේක තමයි. මේ තියෙන්නේ තමන් මමත්වයෙන් අයින් වෙච්ච ගමන් අර මමත්වේ නැති තැනට එනවා. මමත්වේ නැති තැනට ගියා කියලා කියන්නේ අර සෝවාන් කියන එක. ඒ කියන්නේ මම කියන එක මම කියලා කෙනෙක් නැහැ කියන එක 100% ප්‍රත්‍යක්ෂයි. ඒක තමයි උතන කියන්නේ. ඉතින් ඒක කියන අය ඕන තරම් ඉන්නවා. එතනින් එහාට ගිය ඒවත් කියනවා මට තේරෙනවා එතනින් එහා ගැනත් කතා කරන්න ගොඩක් ඉන්නවා මම ඒවත් ටික ටික ගේන්නම්. මේකවල දැනට මම මේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් විදිහට එක එක්කෙනාව ගේන්නේ මම මේ නිකන් ආයෙ දැන් පෙළ ගැස්සුවොත් ඔයා දැන් අලුතෙන් මේ ටික අහන්න පටන් ගත්තේ හින්දා මම මුලින්ම ඔය අර එක්කාට් වල ඒව ගෙනාවා. ඊටඟට අර රූපර්ට් ස්පයිරර් කියලා ඉන්නේ එයාව ගෙනාවා. ඊළඟට අපි අර තික් නට් හාන් කියලා ඉන්න වියට්නාම් හාමුදුරු කෙනෙක්. එයාව ගෙනාවා. ඊළඟට අජාන් බ්‍රහ්මවංශ කියන ගෙනාව කෙනකින් අදහස් කරේ මම එයාව ඒගොල්ලෝ ගැන විස්තර කරා. අජාන් බ්‍රහ්මවංශ ගැන විස්තර කරා. ඊළඟට මේ අර ලංකාවේ හාමුදුරුවෙක් ඉන්න මේ ඔයා දන්නවත් ඇති අර මේ බන්තේ ගුණරත්න කියලා කියන්නේ. එහෙම පළ ගුණරත්න කියලා ඒ ගුණරත්න හාමුදුරුවෝ පොත් වර්ගයක් එහෙම දෙලා තියෙන ගොඩක් මේ ගොඩක් ප්‍රසිද්ධයි. ඇමරිකාවේ ගොඩක් දෙනෙක් අර මයින්ඩ්ෆුල්නස් කියන වචනේ මම හිතන්නේ හරියට තේරුම් ගත්තේ ඒ හාමුදුරුවන්ගේ ගුණරත්න හාමුදුරුවන්ගේ. එයාව මම හොඳට හම්බෙලා තියෙනවා. එයාගේ රිට්‍රීට් වලත් එක්ක මම ඒක වැඩ කරලා තියෙනවා. මේ එයාව අපි ගෙනාවා. දැන් ගිය සුමානේ අපි ගෙනාවේ මේ මම කතා කරේ අර අපි කට්ටිය එකතු වෙලා මේ ජෝසප් ගෝල්ස්ටීන් කෙනෙක් කෙනා. එයා ජෝසප් ගෝල්ස්ටීන් කෙනෙක් හරි මේ කියන්නේ එයාත් මේ ඉන්දියාවේ හරි මේ ගිහලා භාවනා කරලා ඒවයි කෙනගෙන ඔක්කොම කරගෙන ඊට පස්සේ ඒවයි ආවිල්ලා එයාගේ හොඳකම තියෙන්නේ එයා කිවි බුද්ධ ධර්ම විතරමයි. දැන් වෙන අය දැන් එක්කාට්ටොලේ අරගල මේවල දැන් ක්‍රිස්තියානි ආගමයි තියෙන ඒවයි අරම මේ කියනල්ලා එයා අර නිකන් පොඩි මික්ස්චර් ගන්න කතා කරන්නේ. නමුත් මේ එක්කාට්ට මේ කවුද මේ ජෝසප් ගෝල්ස්ටීන් කෙලිම බුද්ධ ආගම තමයි. එයා බුදුහාමුදුරු දුන්න එකම තමයි කියන්නේ. ඒක හරියට එයා මේ ප්‍රැක්ටිස් කරලා ඒකේ තියෙන ඒවා විස්තර කරනවා. දැන් එයාගේ තියෙන ලොකු සර්මන්ස් තියෙනවා සෑහෙන ගොඩක් අර ධම්ම සීට් කියලා එකක් තියෙනවා. ඒ dhammseed.org කියලා ඒකට ගියොත් බලන්න පුළුවන් ගොඩාක් තියෙනවා මේ එයාගේ සර්මන් එයාගේ හොඳම කෑල්ල තමයි එයාගේ තියෙනවා අර මේ සතර සතිපට්ඨානය ගැන කියන මේ සර්මන්ස් 45ක් විතර තියෙන එකට එකතු කරලා ඒකත් හොඳට කියනවා. එයා විස්තර කරන්නේ දැන් එයා මේ පොතේ තියෙන එක විස්තර කරන ගමන් එයාගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක කියන්නේ මේක මෙහෙමයි වෙන්නේ කියලා. ඒකයි ඒකේ වටිනාකම. මම එයාව දුන්න ගෙසු. දැන් මේ සුමානේ මම අද ගියේ මේ මෙයාගේ නම ජැක් කෝන්ෆීල්ඩ්. මේ ජැක් කෝන්ෆීල්ඩ් කියන්නේ මේ සෑහෙන ගොඩක් දෙයක් දෙනෙක් අඳුරනවා. එයා ඇවිල්ලා මේ අර දැන් අජාන් බ්‍රහ්මවංශෝ අජාන් සුමේදෝ කියන අයත් එක්ක ගිහිල්ලා අජාන් චාගාව මහාන වෙලා හිටපු කෙනෙක්. අවුරුද්දකමාරක් විතර මහාන වෙලා ඉඳලා එයා මහාකම අතහැරලා ආවා මේ ඇමරිකාවට අර ඒ ඉගෙන ගත්ත ටික වෙන විදිහකට කියන්නේ. ඇවිල්ලා දැන් මේ ඊට පස්සේ PhD එකක් එහෙම තියෙන ඔය සයිකොලොජි අරගෙන ඊට පස්සේ මෙයා දිගටම ඔය මෙඩිටේෂන් ක්ලාසස් අරගෙන කරා. මම පොඩ්ඩක් එයාගේ ක්ලිප් එක දාන්නම් එතකොට ඒකේ ඉන්ට්‍රොඩක්ෂන් එක යනවා. අපි එතන Jack Kornfield is one of the most beloved meditation teachers in the world today. Through humor and storytelling, he makes traditional Buddhist teachings and practices accessible, friendly, and inclusive. Jack is a creative powerhouse. He's the author of numerous books, holds a PhD in clinical psychology, and is the co-founder and principal teacher at the Spirit Rock Meditation Center in Woodacre, California, a center that is visited by an estimated 40,000 people per year, having taught meditation for nearly 5 decades now. Jack Kornfield is a trusted elder, a mystic today. ඔය ඉන්ට්‍රොඩක්ෂන් එකේ කිව්වේ ඒකද දැන් ඔයගොල්ලෝ අහන්න නැතිද මම ඉස්සෙල්ලා කියපු ටික කිව්වනේ ස්පිරිට් රොක් එකේ මේ ප්‍රධාන මේ වෙක්කිනා හිත එක මේ ඒ ස්පිරිට් රොක් කියලා අවුරුද්දකට 40000ක් විතර විසිට් කරනවා කියලා කිව්වේ. ඒ ඇරෙන්නේ ඉතින් මේගොල්ලෝගේ ඔන්ලයින් ටීචින් හරියට තියෙනවා. මේ ඒක තමයි මේ මෙයාගේ ප්‍රධානත්වය. මේ කවුද මේ ජෝසප් ගෝල්ස්ටීන් වගේ මෙයාත්
මේ ජැක් කෝන්ෆීල්ඩ් බුද්ධාගම ගැනම තමයි කතා කරන්නේ. මෙයා මේ ඇත්තටම මම කිව්වා අර එකපාරක් මේ මහාන වෙලා හිටියේ කියලා අපි ඒකේ එතන පොඩි තැනද මම මේකේ පොඩි තැන් වලට ගෙනියන්නේ මොකද එකපාරට මේක ඔක්කොම දාන්න බැරි හින්දා අපි මේ එතෙන්ට ගිහලා පොඩ්ඩක් බලමු. මේ දැන් මෙතන මේ කියන්නේ මෙයා දැන් අර මුලින්ම අජාන්චාගේ තැනට ගිහිල්ලා එතන මහාන වෙලා මේ එතන මහාන වෙලා කරන්න දිවිච්ච දේවල් ගැන තමයි මම මේ විස්තර කරන්නේ. And to carry the spirit of freedom wherever we go. So that's the good part. But I got there and Ajahn Chah said to me, well, welcome. I'd asked if I could come. There'd been one Westerner before me, a wonderful guy named Ajahn Sumedho, but he was traveling at that time. He'd been there a year or two. And Ajahn Chah's first thing he said, you're welcome to come in. I'd been coming as a layperson and got to know him. He said, but I hope you're not afraid to suffer. මොකද මම දැන් මෙතන කිව්වේ මෙයා මුලින්ම ගියාම මේ අජාන් චාගාව හම්බෙන්නේ ඒ දවස්වල අර අජාන් සුමේදෝ කියලා මේක එයා ගැන නම් අහලා ඇති මේ චින්තකතාවල ඇතිනේ අජාන් සුමේදෝ මේ හම්බෙලක් තියෙනවා හම්බෙලක් තියෙනවා ඒක තමයි එයා තමයි මුලම ගෝලයා මේ අජාන් චාගේ වෙස්ටර්න් කට්ටියගෙන් ඉතින් එයා ඒ දවස්වල මේ යන කාලේ කියන්නේ එයා අජාන් සුමේදෝ එතකොට මේ Thailand වල නෑ මෙයා ඉන්න වෙලාවේ. ඉතින් මෙයා ගිහිල්ලා මේ ඔය දැන් මෙයා මේ පිස්ටර් කරපුවම මේ ටික ට්‍රාන්ස්ලේට් කරලා කියන්නේ සිංහල අයටත් එක්ක මේ එතකොට එයා ගිහිල්ලා මේ අජාන් චාත් එක්ක කතා කරාලු මේ දැන් එයා ඉස්සෙල්ලා මේගොල්ලෝ ඉස්සෙල්ලා ඇත්ත එහෙම ඒගොල්ලෝ මේ ට්‍රැඩිෂන් එක තමයි ඉස්සෙල්ලා අර සාමාන්‍ය කෙනෙක් වගේ නිකන් ගිහිල්ලා සුදු ඇඳගෙන ඉන්න ඕනේ මේ පන්සලේ. ටිකක් කල් ඉඳලා හිටියට පස්සේ තමයි එයා අහන්නේ මට මහාන වෙන්න පුළුවන්ද කියලා. දැන් මේ ප්‍රශ්න තමයි මෙයා අහලා තේන්නේ නේ. Ajahn Chah-ගෙන්. එතකොට එයා අජාන් චාගේ අහපු ප්‍රශ්නේ තමයි මේ. So okay, that's a funny greeting, right? And එයා කියලා අහලා And I තියෙනවා said, why is that? මේ දුක් විඳින්න පුළුවන්ද කියලා. මුලින්ම ප්‍රශ්නේ ආදිනාට can you suffer කියලා. එතකොට මෙයා කිව්වා ඒක ටිකක්. මෙයා දැන් කිව්වේ අර it's a funny greeting. ඒක සාමාන්‍ය කවුරු මොකක් කරේ යවුවම ඒකට මේ greet කරන එක කරන්නේ. නමුත් මෙයා දැන් කියනවා it's a funny greeting. මගෙන් ඇහුවල කියලා එකපාරට මේ suffer කරන්න පුළුවන්ද කියලා. කියන්නේ දුක් විඳින්න පුළුවන්ද කියලා කියලා අජාන් චා. And he said, because there's two kinds of suffering, the kind you run away from and it follows you everywhere, and the kind that you turn around and face that's the gateway to freedom. දැක්කද? එයා කිව්වේ මේ අජාන් චා කිව්වලු මේ දුක කියන එකේ ඔය සෆරින් කරනවා කියන එක දුක කියන එකේ ජය දෙකක් තියෙන. එකක් තමයි කොහොම හරි අපි එකෙන් ගැලවෙන්න දුවනවා අපි ඒක අතාරින්න හදනවා අපි සැප කියලා කොහේ වෙන දෙයක් හොයාගෙන යනවා මේ දුක කියන එක හරි නෑ කියලා අපි ඒක පැත්තකට දානවා. අනිත් එක තමයි මේ දුක කියන එක හරියට ඒක දිහා බලලා ඒක මොකක්ද කියලා හිතගෙන ඒකෙන් අපි අපේ අධ්‍යාත්මය ඕපන් කරගන්නවා. එහෙම නැත්නම් අධ්‍යාත්මය දිගෑර ගන්නවා. ඒක ගැන තමයි මේ ඒ වගේ කරන්න කැමති නම් තමයි මේකට එන්නේ කියන එක තමයි යා කියලා තියෙන්නේ. He said, and here we're willing to face everything. And if that's what you want, then welcome. අපි ඔය කියන්නේ දුක බය කියන ඕන එකට මූණ දෙන්න කැමති නම් මූණ දෙන්න ලෑස්ති නම් එහෙමනම් මේ මහාන වෙන්න පුළුවන් කියලා වෙල්කම් කියලා කිව්වා කියලා තමයි මේ කිව්වේ. And it was hard. Barefoot. I had to learn how to walk without my robes falling off. It was all done in a language of both Thai and mostly in Lao and another language. ඒක දෙයක් කිව්වේ ඒක හරි මහාන වුණාට පස්සේ ඒක හරි අමාරුයි ඇවිදින්න ඕන එක. සපත්තු නැතුව මේගොල්ලෝ පුරුදු නැහැ සපත්තු නැතුව ඇවිදින්න. සපත්තු නැතුව barefoot ඇවිදින්න ඕනලු සිවුර තියාගන්න බැහැලු සිවුර කඩන් වැටෙනවා. මේ අනිත් එක ඒගොල්ලෝ දැන් මේව කර ඉංග්‍රීසි වලින් නෙවෙයිනේ උගක් වෙලාවට තායි භාෂාවෙන් එහෙම නැත්නම් ලාओස් භාෂාවෙන්ලු කතා කරේ. මෙයාට පොඩි chance එකක් තිබුණා කියලා මොකද මෙයා ලාओස් ඉගෙනගෙන තියෙනවා මේ පීස්කෝ මොකක් හරි මේකට ගිය වෙලාවක පොඩ්ඩක්. ඒකින්ද මෙයාට chance එකක් තිබුණාලු ඒ කියනවා තේරෙනවා. Language that I'd learned through the Peace Corps medical stuff I was doing. It was really demanding. And I went through everything, you know, I was restless, I was bored, I had all my neurosis and all of that. But somehow I was also pleased that I was doing something really tough and loved it. And then the invitations, you know, we would chant in the morning about the brevity of life and what matters to you more than anything
pay attention to what in Zen they call it the great matter. And then there would be invitations to sit in the charnel ground. දැන් එතනදී ඔය කිව්වේ දැන් එයාගේ දිනචරියාව කිව්වේ මේ මහණුනාට පස්සේ උදේ පාන්දර යාර ගිහිල්ලා මේ අපි chant කරන්න ඕනේ කියන එක. ඔබ දැන් අපිත් කරලා දෙනවා මම මේකකට ගියා නම් එයාගේ රිට්‍රීට් එකකට ගියා නම් අපි දන්නවා මේ අජන් බ්‍රහ්මවංශක රිට්‍රීට් වලට ගියත් එහෙමයි නැත්නම් ගොඩක් වෙලාවට ඔය ඒ දවස්වල අපි නිව්සීලන්ත ගාන චින්ත ගියාද මන් දන්නේ නැහැ මේ ඒක රිට්‍රීට් වලට ගියාමත් අපි ඔක තමයි උදේ පාන්දර ඒ වගේ ඉස්සෙල්ලා chant කරනවා. දැන් මෙයා මේ ඊට පස්සේ කතාවක් කිව්වා හොඳ කතාවක් මේ මම නිතරම ඔය වෙනදාට කියන එකක් මේ හාමුදුරුවෝ ගැන කියනකොට අර අපි ඔය මේ පාංශකුලේ ගැන කියනකොට එහෙම මොකද මම ඉස්සෙල්ලා කතා කියලා තියෙනවා ඔක මේ මම නිව්සීලන්තේ ඉන්න කාලේ ඒ අර පන්සලේ මම ට්‍රෙෂරර් කෙනෙක් හිටියේ ඒ හාමුදුරුවෝ අජන් වජිරෝ එතකොට හිටියේ අජන් වජිරෝට ප්‍රශ්නයක් වුණා මොකද මේ ලංකාවේ කෙනෙක්ගේ අම්මා කෙනෙක් නැති වෙලා දැන් ගොඩක් කල්නේ මේ මම කියන්නේ 1990 ගණන් වල ඒතකොට මේ හාමුදුරුවෝ දන්නේ නැහැ මේ ලංකාවේ විදිය මොකක්ද කියලා. ඉතින් අම්මා කෙනෙක් නැති වෙලා මේ හාමුදුරන්ට ආරාධනා කරා මේ පාංශකූලෙ දෙන්න කියලා. ඉතින් අජන් වජිරෝ මගෙන් ඇවිල්ලා ඔබ මේ මම අපිලා කතා කරලා අහනවා මේ මොකද්ද මේ පාංශකූලය කියන්නේ what is that what shall we do මොකද අපි කරන්නේ එහෙම එකක් අපි දන්නේ නැහැ කියලා. මම මම ඒව නැව කොහොමද මේ තායිලන්ත වල කවුරු හරි මැරුණාම මොකද වෙන්නේ කියලා. එතකොට ඒගොල්ලෝගේ මලමිනී කියලා දෙනවලු පන්සලට. ඒ ට්‍රැඩිෂන් එකේ අයට ඒ අය කරේ මලමිනී කියලා දෙනවලු පන්සලට. ඒතර පන්සලේ දරසයක් හදලා ඒ දරසය අරක පිච්චෙන ගමන් මේගොල්ලෝ වාඩි වෙලා භාවනා කරනවා. ඒ පිච්චෙන එක දිහා බලන්න. ඒකට තමයිලු මේ මලමිනී කියලා දෙන්නේ. නැතුව මේ අර සිවුරු දාලා මේ මොකද්ද මේ පාංශකූලේ කියලා බණ කියලා එහෙම මොකුත් නැහැ. කෙලින්ම මේ ගමේ මිනිසුන්ගේ කරන ඒගොල්ලෝ කරන උදව්ව තමයි පන්සලට අර මල්මිනී ගෙනල්ලා දෙන එක. එච්චරයි. ඊට පස්සේ මේගොල්ලෝ මේ ආදාන කරනවා. දැන් මෙයා මේ කියන්නේ ඒක. දැන් මෙයා කිව්වේ ආදාන කරන වෙලාව අපි එතෙන්ට ගිහලා වාඩිලා අපි ඉතින් භාවනා කරන්න ඕනේ. ඒකත් අපේ දිනචරියාව. ඒකේ සම්බන්ධතාවය මොකද මෙයා කියන එක. මම ඔක අහලා තින්නේ අර අජාන් වජිරගේ. And watch a body be burned. And then we get back to the monastery and, we'd eat and wash our robes or do our chores and all those kind of things that one does living in community. චකදේ කිව්වේ අර ඊට පස්සේ ඉතින් ඒ වගේ ඒවා බලලා ඇවිල්ලා ඊට පස්සේ තමන්ගේ වැඩ ටික කරගන්නවා. ඉතින් කියන්නේ රෙදි හොදන ඒවා, තමන්ගේ සිවුරු හොදගන්න ඒවා ඔක්කොම තමන්ම කරගන්න ඕනේ. කියන එක තමයි මේ ඒ අර Ajahn Chah ගාව මානෙලා ඉන්න වෙලාවේ කරපු දේවල් මේ. And then Ajahn Chah would teach. And he would talk about becoming the one who knows, becoming that knowing, becoming that consciousness itself, that we're not here to have any particular experience. එතන තමයි ඔන්න හොඳ වචනේ කිව්වේ. ඒ කියන්නේ Ajahn Chah උගන්වන්නේ becoming that consciousness කියලා. ඒ කියන්නේ අපි මේ එතන ඒ කියන්නේ Ajahn Chah teach කරේ අර බුදුහාමුදුරුවෝ කියපු අර ශුන්‍යතාවය. එහෙම නැත්නම් මේ නිවන එහෙම නැත්නම් මේ අපේ ඒ කියන්නේ මමත්වේ නැති තැන ඒ කියන කොන්ෂස්නස් එකට ඕපන් වෙන එක තමයි අපි මේ කරන්නේ කියලා. ඒ කියන්නේ නිකන් අර දැන් මේක ගන්න යනවා වගේ නේ දැක්කද මේගොල්ලෝ කියන්නේ අර ඕපන් වෙනවා කියලා. ඒ කියන්නේ එතෙන්ට අපි ඒ ඇතුළට අපි යවෙනවා නිකන්. ඒක තමයි මෙතන ටීච් කරන්නේ. ඒක තමයි මේ මෙතන කරන්න කියන එක තමයි මෙයා කිව්වේ දැන්. ඒ අර අජාන් චාගේ මේකේ වටිනාකම මෙයාට නිකන් හිතට ගිහිල්ලා තියෙන. ඒක තමයි ඒ කිව්වේ. හරි. මම මෙතනින් දැන් පොඩ්ඩක් නවත්තලා අපි ටිකක් කතා කරමු. පාංශකූලයේ දෙන එක ඇත්තටම ඕක මේ ඒක චාරිත්‍රයක් හැටියට මෙහෙට ඇවිල්ලා තියෙන්නේ. ඕක ඔය තායිලන්තේ හරි ලාओ හරි කැම්බෝඩිය කොහෙන් හරි එහෙ තිබුණලු මේ චාරිත්‍රයක්. දැන් ඔය මිනිය ගිහින් දෙනවනේ. ඊට පස්සේ මේ මිනිය ඔතලා තියනවලු මේ රෙදි වලින්. කියන්නේ සුදු රෙදි හරි මොනවා හරි වලින් ඔතලා තියනවලු. එහෙ එම්බාම් කරන්න නැහැලු. ඉතින් ඒ සුදු රෙද්ද ගලවලා අර මේ මිනිය පුච්චන්න කලින් ඒ සුදු රෙදි ඒගොල්ලෝ පාවිච්චි කරනවා සිවුරු හැටියට. ඒ අර මේ ලේ මේ වගේ ඇවිච්ච සිවුර ඊට පස්සේ ඒගොල්ලෝ අරගෙන ඒක මේ ගිහිල්ලා හොදන ගමන් ඒකේ තියෙන අර
ඔය භාවනාව කරනවා. ඒ කියන්නේ ඒ ගැන මොකද්ද මේ ජීවිතය කියන්නේ ශරීරය කියන්නේ මොනවද කියලා භාවනා කරනවා. ඊට පස්සේ ඒක පඳු පොවන්නේ අර කහට පේන්නේ නැති වෙන්න. ඒක කහ පාට රතු පාට කරන්නේ ඒකයි. ඉතින් දැන් විස බීජ මැරෙනත් එක්ක. විස බීජ විතරක් නෙවෙයි අර පාට දැන් ඒක සුදු රෙද්දක්නේ. ඉතින් ඒක අර මේ කහට පැල්ලම් තියෙනවනේ ඔකේ ලේ පැල්ලම් අරවා මේවා මිනිහ ඔතලා තියලා. ඉතින් ඒ සිවුර හදන්නේ ඒවා නැති කරන් තමයි පඳු පොවන්නේ. ඉතින් ඕක ඕක තමයි අපි චාරිත්‍රාක් හැටියට මේ කඩෙන් සුදු රෙද්දක් ගෙනල්ලා මේ පාංශුකූලය කියලා දීලා කරන්නේ. අපේ මං හිතන්නේ හොඟ දෙනෙක් ඕක දන්නේ නැහැ. ඉතින් ඕක මේ ඒකේ පසුබිම මම අහලා තින්නේ ওই විදිහට. මේ වේක මං අහලා තියෙනවා ඔයා කිව්ව වගේ දැන් අර මලමිනිය ගෙනල්ලා දෙනවා මේ පන්සලේ කරන්නේ ඒකට දරසයක් හදලා ඒක පුච්චනවා. ඒක තමයි මට ඔය අජාන් වජිරෝ කිව්වෙත් මෙයා කියන්නේත් ඒක තමයි. ඒ සිවුරේ කතාව මම අහලා තියෙන්නේ දැන් පාංශකූල සිවුර කියලා කියන්නේ අර පාංශ කූල වෙච්ච සිවුර. ඒ කතාව මම දන්න විදිහට අහලා තියෙන්නේ නම් මම දැනගෙන තියෙන්නේ ඔය බුදුහාමුදුරු ඉන්න කාලේ මේ සිවුරු දැන් සිවුරක් දැන් අපි කවුරුහරි මහාන වෙන එනකොට ගෙවල් අතර දාලා ඔක්කොම කරලා එන්නේ. ආවම ඒගොල්ලෝ සිවුර හදාගන්නේ ඒ දවස්වල මලමිනිය අරන් ගිහිල්ලා රෙදි වල ඔතලා මේ සෝහනේ දාලා එනවා. ඒ කියන්නේ කැලෑවේ දාලා එනවා. එච්චරයිලු කරන්නේ. එතකොට අර ඒකෙදී අර මේ මලමිනිය නරක වෙලා ඊට පස්සේ අර රෙදි ඉතුරු වෙනවනේ. ඒක පාංශු කූල කියලා කියන්නේ පාංශ බවට පත් වෙච්ච රෙදි කෑලි. ඒව ටික අරන් ඇවිල්ලා ඒවා එකට ගොතනවා. ඒවට එකට මහනවා. ඒක තමයි අර පොඩි කොටු කෑලි වල තියෙන්නේ. සිවුරු මහන්න ඕනේ කියලා තියෙන්නේ. ඒ විදිහට මහලා ඒක පඳු පොවල තමයි සිවුරු විදිහට අඳින්නේ. අදංචා ඉතින් ගෝලෙක් නැකින් ආයි තහන දෙයක් නැහැ. ඒක ඒ හාමුදුරුවන්ට පුරාංකම තිබුණා හුඟක් දෙනෙකුට මේ ඔය භාවනාව පිළිබඳ විතරක් නෙවෙයි මේ ඔය විනය සම්බන්ධයෙන් අරවා මේ හුඟ දෙනෙක් මේ මෙල්ල කළා ඒගොල්ලන්ට නියම මාර්ගය පහදලා දෙන්න මේ පුරාංකම තිබුණා. ඉතින් මේ දැන් ඔතෙන්දී අපිට වැදගත් වෙන්නේ අජංචා මේ දැන් ඔය කියන මහත්මයාට මේ දැවිච්ච මේ ඥානය පහළ වෙච්ච හැටි අවස්ථාවේදී එතෙන්ද කිව්වේ පහළ වෙන්න ඉඩ අරිනවා කියන එක. අර ඒ අවස්ථාවවලදී පහළ වෙන්න ඉඩ අරිනවා කියන එක තමයි වැදගත්ම දේ. අතන ඒ වචනේ. ඉතින් අර අපි උත්සාහ කරන්නේ පහළ කරගන්න වෙනවා භාවනාවේ. නොතෙන්දී අපි ප්‍රවේශම් වෙන්න ඕන මේ අර භාවනාව ඒ විදිහට වැවෙන්න ඕන මේ අරමුණක් නැතුව. එතකොට තමයි පාර වෙන්නේ. ඉතින් ඕකට මට කියන්න තියෙන්නේ මෙහෙමයි. දැන් අපි බුද්ධ ධර්මය කියලා යමක් දැනගන්නේ සංඥාවන්. සංඥාවන් කියන්නේ කිසියම් නීති ලෝස්. කියන්නේ එහෙම නැත්නම් ධර්මය කියලා කියන්නේ කිසියම් අපි පිළිපැදිය යුතු යම් කරුණු. ඒක කරුණු පිළිපැදී ගමනකොට එතන තියෙන්නේ අපි අර අපේ මොළය සහ අපේ ඉන්ටෙලිජන්ස් සංඥාව ඒව එක්කව කරගෙන අපි කරන ක්‍රියාවක් තමයි අපි උත්සාහ කරන්නේ පල ගන්නන්න. නමුත් ඇත්තටම විය යුත්තේ අර අපේ විඥානය ඉන්ඩිපෙන්ඩන්ට් නැහැනේ. විඥානය සඳහා පවතින්නේ කාරණා කීපයක් මත. අපේ දැනුම මත, ඉන්ටෙලිජන්ස් මත සහ ෆ්‍රී වීල් එක මත. ෆ්‍රී වීල් කියලා කියන්නේ අභිමතය. තමන්ගේ අභිමතය. එතකොට ඔය අභිමතය තමයි අපි මේ හිතාගෙන ඉන්නේ නිදහස් කියලා, නිවහල් කියලා. නමුත් ඒකට බලපාන වෙනත් නොපෙනෙන සාධක තමයි අවිද්‍යාව සහ මේ අවිද්‍යාව සහ තණ්හාව. ඉතින් ඔය අපි භාවනා කරගෙන යනකොට අපේ කෙරෙන්න ඕනේ අර එළඹගත් සිහිය තුලින් එළඹගත් සිහිය ස්ථාවර කරගෙන තියාගෙන ඉන්න. එතෙන්දී අර මේ සංඥාව එළියට දැමීම සඳහා තමයි අපි ශූන්‍යතාවය කියන සංකල්පය අරගෙන ශූන්‍යතාවයෙන් උත්සාහ. ඉතින් ශූන්‍යතාවයත් ඇත්තටම එක්තරා විදිහේ සංකල්පයක් තමයි එතෙන්ට යනකොට වෙන්නේ. ඉතින් අර ශූන්‍යතාවය නිසා අපිට පුළුවන් හිත බැලන්ස් කරගන්න.
ඉතින් ඒ හිත වෙනස් කර ගැනීමේදී තමයි අර මාර්ගය පැහැදෙන්නේ. ඒක තමයි මට කියන්නේ. ඔව් එතෙන්දී අර ඔයා කිව්වේ වගේ එතෙන්ට යනකම් අපිට ඒක ශූන්‍යතාවය කියන සංකල්පයක් විදිහට තියා ගන්න ඕනේ. හැබැයි ඇත්තටම ශූන්‍යතාවයට ගියාට පස්සේ ඊතර සංකල්පයක් නැහැ නේ. මම ඒක හිතන්නේ. අදාළ නැහැ ඊට පස්සේ තේරුම් ගත්තා ඊට ඉවරයි. පස්සේ හරියට හරි. ඔව්. හොඳයි හොඳයි. මම ඔය මේ තායිලන්තයේ මේ සාමාන්‍ය ඔය මේ අජංචාගේ විතරක් නෙවෙයි ඒගොල්ලන්ගේ තියෙන අර හොඳ මේව එකක් තමයි ඔය తాවකාලික පැවිද්ද කියන එක. ඕක මං හිතන්නේ හොඳ ප්‍රැක්ටිස් එකක්. ඕක අපිට පුරුදු වෙනවා. නිව්සීලන්ත වල එහෙම කට්ටිය මේ පැවිදි වෙලා ඉඳලා ඒගොල්ලන්ට ඒ කියන්නේ අවුරුද්දක් හෝ දෙකක් ඒකේ ඉඳලා එන්න පුළුවන්. ඉතින් ඒ විදිහේ ආපු අය අජංචා ළඟ හරි වෙන තායිලන්තයේ පන්සල් වල ආශ්‍රම වල ඉඳපු කට්ටිය ගොඩක් ඉන්න ඔය බටහිර රටවල. මමත් ඒ දවස්වල මේ අඳුනගෙන හිටියා ඔය නිව් හැම්ෂයර් වල හිටියා කෙනෙක් ස්ටීවන් කියලා. එයා මෙහෙ රස්සාවෙන් අස්සෙලා ගිහිල්ලා එහෙ මහාන වෙලා ඉඳලා ඇවිල්ලා ආයේ රස්සාව කරගෙන යනවා. ඉතින් ඒකෙන් ඔය ධර්මයේ ප්‍රචලිත වෙන එක ගොඩක් වැඩි වුණා ඒක නිසා. ඔව්. ඒක හරි ඔයා මතක් කරපේ හොඳයි ඇත්තටම. ඒ අර ඒක ට්‍රැඩිෂන් එකක් එහෙ තියෙන. ඒ කියන්නේ ඕනම කෙනෙකුට මං හිතන්නේ තායිලන්තේ මේ වැඩ ඕන කෙනෙකුට පොඩි හැම එක්කෙනෙක්ම මහාන වෙලා අවුරුද්දක් විතර ඉඳලා සිවුර අරින්න ඕනේ. ඒක තමයි මේ ඒගොල්ලන්ගේ නියම මේ වේ මං හිතන්නේ. ඔය ඒක ඇත්තට මේ රජුරුවොත් එහෙම ඉන්නවා. දැන් ඉතින් රජතුමාත් මේ පැවිදි වෙලා ඉඳලා තියෙනවා. ඒක ඇත්තටම ඒක මේ දැන් ජීවිතේ සුදුසුකමක් එක එක දේවල් වල දැන් විශේෂයෙන් කසාද බඳින්න එහෙම ගියාම උනත් ඒක හොඳ සුදුසුකමක් හැටියට සලකනවලු. ඔව් ඒක හරියට හරිය. ඒ වගේ එකක් තමයි මෙයාත් කරලා තියෙන්නේ. මෙයා ඒ අවුරුදු ගානේ ඉඳලා අවුරුද්දේ ඉඳලා අපෝ මෙයා මේ සිවුර ඇරලා මෙහෙ ඇවිල්ලා. දැන් අර ඔයා කිව්වා වගේ දැන් මෙහෙ මේ ෆීනික්ස් වල අර මම කියන්නේ දැන් මෙහෙ ඉන්නවා කියලා ඔය මෙඩිටේෂන් උගන්වන ටීචර් කෙනෙක් කියලා එයා කියන්නේ එයා මේ ෂේන් විල්සන් කියලා මම එයා හොඳට දන්නවා. එයාගේ වට මම තියලා ඔය මෙඩිටේෂන් ප්‍රැක්ටිස් කරනවා අනිත් අයත් එක්ක. අනිත් අය එයාත් ඒ වගේ. එයාත් ඔය වගේ ඔය දවස්වල ගිහිල්ලා මේ එයා තියෙනවා මෙයාගේ මේ ස්පිරිට් රොක් කියලා මේ සෙන්ටර් එක. ඒකට අපි ලං ගෙහින් හිටියා කිව්වේ ඒක නේද? ඒක නෙමෙයි අපි ගියේ ඇත්තටම අපි එතනදී ඊට පොඩ්ඩක් දුරින් තියෙන තව තැනක මේ අබේගිරි කියලා මේ අජාන් චාගේ පන්සල. අජාන් චාගේ කියන්නේ දැන් අජාන් බ්‍රහ්මවංශලාගේ වගේ අර මේ පන්සලක් ඒක අර අජාන් අමරෝ ඉන්නේ. ඒක තමයි අපි ගිහිල්ලා හිටියේ. මේ වයිෆ් දෙන්නම ගිහිල්ලා හිටියන්නේ අපි සුමානයක් විතර. ඒ ගිහිල්ලා එනකොට ඇත්තටම අපි මේකට ගිහිල්ලා විසිට් කරා මේ ස්පිරිට් රොක් එක. ගොඩක් මේ මම දැන් ගිහිල්ලා බැලුවා YouTube එකේ මෙයාගේ ওই වීඩියෝස් ගොඩක් තියෙනවා. තව ඒවා මේකට ඇතුළේ ඇති. ඉතින් ඕන කෙනෙකුට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. ඔව් මෙයාගේ හරියට තියෙනවා මේ ගොඩක් මෙයාගේ අර මෙයාගේ සයිකොලොජි ඩිග්‍රී එකත් එක්ක මෙයා ගොඩක් අර හොඳට මේ අර ටිකක් ඔය ડિප්‍රෙෂන් ආයත ඒගොල්ලන්ටත් එක්ක සම්බන්ධ කරලා තමයි මේ කතාව කියන්නේ. හැබැයි මෙයාගේ කෝ එකට ගියාම මෙයා අර රිට්‍රීට් එහෙම තියෙනකොට මේ විදිහට උදාහරණ තමයි ඒක බුදුහාමුදුරුවෝ ධර්මයේ ගැන හරියට කෝ එකට කියලා කතා කරන දැන් බලමු ඔබ තව ටිකකින් තියෙනවා හොඳ කෑල්ලක් මේ. Section on gates of awakening and how දැන් මෙතන මේ එයාගේ ඔයාගේ පොතක තියෙනවා එහෙම මේ gate of awakening කියලා. කියන්නේ අපි මේ නිර්වාණය ගන්න එහෙම නැත්නම් අපේ මාර්ගඵල ලැබෙන ගේට්ටු ගැන කතා කරලා තියෙනවා. ගේට්ටු කියන්නේ දොරගොඩවල් තියෙනවා කියලා. ඒ දොරගොඩවල් ඒව ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා තියෙනවා. මේකේ මේවා හතරක් කියලා තියෙනවා කියලා. ඒක ගැන තමයි මම ප්‍රශ්න අහන්නේ. how people enter the deep spiritual journey through different gates. Can you first of all just describe that metaphor, entering through a gate? Yeah, what I mean by ඒ උදාහරණය පොඩ්ඩක් විස්තර කරන්න කිව්වා. it is that there's something that draws us back to the mystery, to understanding that we're not just this skin encapsulated body, that who we are is spirit itself, that we're consciousness, life, loving awareness, and it happens differently for different people. ඒ කියන්නේ මේ අපිට තේරෙන යනවා ටිකක් කල් යනකොට මේ අපි මේ කියන දැන් මේ වෙස්ටර්න් කන්ට්‍රීස් වල ඇත්තටම මේ බොඩි එකයි මමයි කියන එකේ වෙනසක් පේන්නේ නැහැ නේ ඒගොල්ලන්ට. මම දැක්කද මෙයා ඉඳන් කිව්වේ දැන් අපිට ටිකක් කල් යනකොට තේරෙන මේ අපි මේ බොඩි එක කියන්නේ අපි නෙවෙයි.
අපේ කොන්ෂස්නස් එක කියන්නේ අපේ අවයර්නස් එක අපේ මීට වඩා වෙනස්. අපි මේක බොඩි එක නෙවෙයි කියන එක තමයි මම කිව්වේ. දැන් අපි ඉස්සර කරේ මේ අපේ මේක නෙවෙයි අපි මීට වඩා වෙනස් එකක් විත්ති අපිට තේරෙනවා. අන්න ඒක තමයි මේ අපි මේ අපි හොයන්නේ කියලා එක ඕන කෙනෙකුට තේරෙනවා කියන එක. දැනෙනවා කියන එක. It can happen in tragedy, can happen in blissful ways. And so this is just a simple description of what opens us. ඒ කියන්නේ කිව්වේ ඒ ඔය කියන දැනීම දැනෙන්න පුළුවන් නිකන් ආදිසියෙ මොකක් හරි ලොකු අනතුරක් වුණා. එහෙම නැත්නම් කවුරු හරි නැති වුණා. ඒ වගේ ට්‍රැජඩි එකක්. ඒ කියන්නේ අපිට මොකක් හරි ගම් වතුරක් වගේ එකක් ආවා. ඒක දැක්කහම මිනිස්සු මෙච්චර මැරෙනව නේද? යුද්ධයක් ආවා. මෙච්චර මිනිස්සු මැරෙනව නේද? ඒ වගේ මොකක් හරි අපිට දැනුණාම මේක මේ අපේ ශරීරය විතරක් නෙමෙයි මේක අපිට මේකෙන් ගැලවෙන ක්‍රමයක් තියෙන්න ඕනේ කියන එක දැනෙන ඒ ස්වභාවය ආවහම තමයි මේක තේරෙන්නේ. මේ දොරක් මේ කියන්නේ එතකොට තමයි මිනිස්සුන්ට තේරෙන්නේ මේ කොහේ හරි යන්න තියෙනවා. තැනකින් යන්න තියෙනවා කියලා. පටාචාරවලට වෙච්ච තියෙන දේවල් ඔක්කොම උනාට පස්සේ තමයි එයාට බුදුහාමුදුරුවෝ කිව්වම මේ මැරෙන එක සාමාන්‍ය සිදුවීමක් කියලා. එතකොට එයාට ඒත්තු ගියාම තමයි එයාට තේරෙන්නේ එහෙනම් මෙතනින් ගැලවෙන්න ඕනේ කියලා. ඒක තමයි මම කිව්වේ. ඒක තමයි දොරටුව ඇරෙනවා කියන එකේ තේරුම කියලා. And you talk about 4 gates, and I wonder if we can briefly explore each one. Sure. The first one is the gate of sorrow. දැන් මේක දැන් ඔයා කියලා තියෙනවා මේ ගේට්ටු 4ක් තියෙනවා. ඒක නිසා අපි ඒවා එකින් එක යමු කියලා තමයි මම කිව්වේ. කියලා කිව්වා ඔයාගේ පළවෙනි එක තමයි මේ gate of sorrow. sorrow කියන්නේ මේ දුක නිසා ඇති වෙන දොර ඇරීම. එහෙම කියලා කියමුකෝ ට්‍රාන්ස්ලේට් කරලා. ඒ කියන්නේ දුකින් විතරක් මේ එළියට ඇරෙන ඒ ගේට්ටු ගැන පොඩ්ඩක් විස්තර කරන්න කියලා කිව්වේ. Yes. Half the people who come on a spiritual journey come because of some great loss. Something that's broken their heart or broken their life. The death of someone they love, the death of a child, the end of a marriage, the loss of their business, something where they thought they knew who they were and where they were going, and the world falls apart. ලක දෙයක් කිව්වේ දැන් ඔය සරෝ කියන පළවෙනි ගේට්ටුව කියන එක තමයි අර මම පොඩ්ඩක් ඉස්සෙල්ලා කිව්වේ. දැන් ඉඳන් කිව්වෙත් අර සමහර අයට හොඳට බිස්නස් තියෙනවා අරගෙන තියෙනවා ඒ ඔක්කොම එකපාරට කඩන් වැටෙනවා. එක තමන්ගේ කවුරු හරි කෙනෙක් නැති වෙනවා. එහෙම නැත්නම් ඒ වගේ වෙච්ච ගමන් අන්න තේරෙනවා මේ මුළු ලෝකෙම බෑ වැටලා නිකන් අර ඒ කියන්නේ අර සුයිසයිඩ් වෙන තරමට ගිහිල්ලා වගේ ඒ වගේ වුණාට පස්සේ ඇරෙන ගේට්ටුව තමයි මේක කියලා. දැන් අර ප්‍රචාරාව වගේ ඒ වගේ ඔක්කොම නැති වෙලා ගිහිල්ලා දැන් මෙතන අන්තිම මොකද්ද කියනකොට අර පණිවිඩය ඇහුණාම බුදුහාමුදුරන්ගේ පණිවිඩය හම්බුණානේ මේ මැරෙන්න හැම ගෙදරකම මිනිස්සු මැරෙනවා කියන එක. ඒකෙන් දැනුණාට පස්සේ තමයි ඔන්න දොර ඇරුනේ. අන්න ඒ වගේ මම ඒ තින උදාහරණයක් නෑ වෙන උදාහරණ තියෙනවා ඔයගොල්ලෝ දෙන්න. ඒක තමයි මෙයා මේ කිව්වේ. මේ ඒකෙන් තමයි මේ එක ක්‍රමයක් මේක ඇරෙන හැටි. And I hear it, and I don't wish the suffering on anyone, but I'll get people contacting me and say, my child died, or I don't know how to live in this. And that's the start of a really deep journey for them. දැන් කිව්වේ දැන් ඒ වගේ තමයි ගොඩක් දෙනෙකුට අර මේක ඇරෙන්නේ. කියන්නේ මේවා දුකක් දැනුණාම මොන හරි මේකක් නැති වෙච්ච ගමන් ඒකට මම කිව්වා කියලා මම ඉතින් මේ මෙඩිටේෂන් ප්‍රැක්ටිස් කරනවානේ. එතකොට මෙයාට සමහර අය ඇවිල්ලා අහනවා ප්‍රශ්න. එතකොට මෙයා කියනවා ඉතින් මේ මගේ ළමයා නැති වුණා. දැන් මොකද කරන්නේ? අන්න ඒ වගේ අහනකොට එතකොට අර දොර ඇරෙනවා මේ මිනිසුන්ට මේක ඊට වඩා වෙන ක්‍රමයක් තියෙනවා නේද කියන එක. ඒක තමයි මම කිව්වේ. මේ අර දුක කියන එක දැනුණා මෙයාට. ඒ කියන්නේ දැන් මේ කතාවක් මේ කියන්නේ මෙයා නෙවෙයි මේ අර නන් ලියලා තියෙන විදිය. එයා ලියලා තියෙන්නේ එයාගේ පොතේ ලියලා තියෙන්නේ මේක දැනුණා. දැන්ලා එයාට තේරුණාලු මේ ඔක්කොම මේ ඇත්තටම මේ මිනිස්සු මැරෙනවා, සත්තුන්ව මරනවා. මේ ඔක්කොම දුකක් නේද මේක. හරි කනගාටුදායක දෙයක් නේද කියලා. එයා ලියලා තියෙනවලු මේ එයාගේ කඳුළු ආවා කියලා ඇස්වලින්. දිගටම කඳුළු බේරුණා කියලා. වීපින් කියලා කියන්නේ කඳුළු බේගෙන ගියා කියලා. They're not personal tears. They're the tears of the way of opening. And then she said all of a sudden. මෙයා කිව්වා ඒවා personal tears නෙවෙයි. ඒ කියන්නේ මෙයා කිව්වේ ඒවා personal tears නෙවෙයි. ඒවා tears of awakening. ඒ කියන්නේ tears of කියන්නේ කඳුළු වෙනවා කියන එක මම මේක කියලා තියෙනවා මම ගොඩක් ඉස්සරද.
මම ඔය අපේ පිටර ඉන්න අයටත් ඔය සිද්ධ වෙලා තියෙනවා මට කියලා තියෙනවා හැබැයි ඒගොල්ලෝ තාම දන්නේ නැහැ මොකද්ද උනේ කියන එක. නමුත් මෙහෙමයි. කියන්නේ ඇත්තටම අපි නියමිතව භාවනා කරන නිවැරදිට ඉන්නකොට ටිකක් වෙලා යනකොට තමන් අර ටච් වෙනකොට මේ මම කියලා කෙනෙක් නැහැ කියන එකට අර ඒ කියන කොන්ෂස්නස් එක ටච් වෙනකොට ඇත්තටම ඇස් කඳුළු වලින් පිරෙනවා. පිරෙනවා කියන්නේ ඒක අපි කරනව නෙමෙයි. ඒක ඉබේ දැන් මම කිව්වේ අර not his personal her personal tears කිව්වා. personal කියන එක නෙමෙයි. මේක තමයි මේ එන විදිය. දැන් අපි අර hina වෙනකොට මම ඔක පොතේ ලියලා තියෙනවා මේ චින්තක දන්නවා. ඒ කියන්නේ hina වෙනකොට කඳුළු වෙනවා. අඬනකොටත් කඳුළු වෙනවා. ওই දෙකේදීම අපි පර්සනලි ගන්නවා අපේ මනස හිතන් ඉන්නේ අපේ පර්සනලි වෙනවා කියලා. නමුත් ඇත්තටම අපි අර අධ්‍යාත්මයේ අර තියෙන සම්බන්ධතාවය නිසා ඒකෙන් මතුවෙන ප්‍රකාශනය තමයි ওই කඳුළු විදිලා එන්නේ. දැන් ඕක දැන් අර මම අහලා තියෙනවා දැන් ඔය සද්ගුරු කියන්නේ සද්ගුරු එකපාරක් එයා ගිහලා භාවනා කර ඉන්නකොට පැය 4ක් විතර හිටියොත් නැගිටලා බලනකොට මුළු ඇඟ තෙමෙන්නම කඳුළු ටික බේරිලා. කඳුළු බේරිලා. එතකොට එයා බලනවා මොකක්ද මේ වුනේ කියලා. ඒක ඇත්තටම දැන් ඔහොම වෙලා දැන් ගොඩක් මගේද එක්ස්පීරියන්ස් තියෙනවා කඳුළු එන්න ඇවිල්ලා තියෙනවා. ඒක දැන් මට මතකයි චන්ද්‍රත් දවසක් කියනවා ඔයා භාවනා කර ඉන්නවා නැගිටිනකොට මේ කඳුළු බේරුණා කියලා. ඔය කියන්නේ මේ බොහොම හොඳ මේ කියන්නේ එක්ස්පීරියන්ස් එකක්. ඕක අර අපිට අමතක කරනවා. ඒක අපි දන්නේ නැහැ මේ මොකද්ද මේ දැකුනේ මොකද්ද මේ දැනෙච්ච දැනීම. ඒ දැනීමෙන් තමයි ඔය එන්නේ. ඒක තමයි මෙයා මේ කිව්වේ. I became Mother Mary. I became, you know, in the Buddhist tradition, the Bodhisattva of compassion, Kuan Yin, and I could hear the cries of the world, and I knew that I could open my heart to the great heart. දැන් මෙයා මේ කිව්වේ දැන් අර මේ නන් ලියලා තියෙන එක කියන්නේ මේ කිව්වේ. ඒතකොට එයා ලියලා තිබුණාලු එයා එකපාරට ඒ කියන්නේ අර වගේ දැක්ුණාට පස්සේ අර කඳුළු ආවට පස්සේ එයා එකපාරට අර දැන් බුදුහාමුදුරු කියලා දිනා වගේ ඒ කියන්නේ මම බෝධිසත්ව කෙනෙක් වුණා. එහෙම නැත්නම් කොණ්‍යාන් කියලා කියන්නේ මේ ඇත්තටම මේ ඔය මහායාන ආගමේ තියෙන එක මේ ඔයගොල්ලෝ දැකලා ඇති රූපයක් තියෙන සුදු පාට ගෑනු රූපයක් තියෙන යට කියන කොණ්‍යාන් කියලා. එයා කියන්නේ ඒ බෝධිසත්ව කෙනෙක්, බෝධිසත්ව ගෑනු කෙනෙක්. එයා වගේ. එයාටත් නිකන් ඒ කියන්නේ එයා මුළු වේවකටම ඒ කියන්නේ කොන්ෂස්නස් එකේ තමයි ඉන්නේ එයා. ඉතින් ඒක තමයි මෙයා මේ කිව්වේ. ඒ වගේ වුණා කියලා. කියලා මේ අර නන් ලියලා තියෙනවා කියලා තමයි මෙයා කියන්නේ. With Mary or with Kuan Yin to hold all these tears. And she became changed by that. Because she was able to see the sorrows and also know that there's something even bigger, that's not the end of the story. That there's a compassion and love even bigger than all the tears that we weep. The second gate. අපේ තියෙන awareness එකේ මත අපේ compassion එක මේක කියලා කිව්වේ ඒ compassion එක ඔය කියන ඔය දුක කියන ඒවට වඩා විශාලයි. ඒ නිසා ඒක තමයි වටින්නේ කියන එක තමයි කිව්වේ. ඊළඟට මම අහනවා මේ දෙවෙනි ගේට්ටුව ගැන. Jack, I think is probably more mysterious for a lot of people. You call it the gate of emptiness. Can you describe that? මෙයාගේ දැන් අපි දෙවෙනි ගේට්ටුව ලියලා තියෙන්නේ මේ කියන්නේ මිස්ටීරියස් එක මේ gate of emptiness. ඒ කියන්නේ ශුන්‍යතාවය කියන දොරටුව. ඒක ගැන මොකක්ද ඒක ගැන විස්තර කරන්න කියලා තමයි මෙයා මේ කිව්වේ. දැන් ඔය දෙවෙනි මේ විදියට දැන් මේ ඔය ගේට්ටුව කියන එකකින් අදහස් කරේ මේ දෙවෙනි විදියට මේ අහන්නේ කොහොමද මේ කට්ටියට දැනෙන්නේ. ඒ කියන්නේ අපි මාර්ගඵලවලට යන්නේ. මම එහෙම කියන්න විදිහට යවෙන්නේ දෙවෙනි ක්‍රමය මොකක්ද? දැන් පළවෙනි ක්‍රමය තමයි අපි දුක දැකලා දුක හොඳටම දැනුණාට පස්සේ ඒකට වඩා වෙන එකක් තියෙනවා කියන එක අපිට නිකම්ම ඉබේම තේරෙනවා. අපි දැන් ඉස්සෙල්ලා කතා වුණේ ඒක ඉබේ සිද්ධ වෙනවා කියලා. ඒ ඉබේ සිද්ධ වෙනකොට තමයි අර ඇරිලා අපිට කඳුළු වෙන්න පුළුවන්. ඒ වගේ ඇවිල්ලා ඒකෙන් දැනෙනවා. මෙතන තමයි මේක අපි මේවෙන් අයින් වෙලා ඉන්න පුළුවන් කියන එක දැනෙනවා. ඒක තමයි ඒක වගේම දැන් මේ අහනවා දැන් මේ ශුන්‍යතාවය කියලා එකක් ඔයා කියනවා. ඒක කොහොමද වෙන්නේ කියන එක තමයි අහන්නේ. Yeah, the gate of emptiness is that moment when you look back and you realize all the things that seem so real are gone. All we actually have is the present moment. The rest of it's just an idea, just a thought. All we have is the reality of the present. That's it. And you start to see that everything that seems so solid is gone, that the nature of things
is to appear out of nothingness, to be experienced, and then to dissolve as your own life will, as the things around you, as these events and experiences. We tend to feel that it's so solid, but it's not. You also refer to the gate. දැන් එතන එයා කිව්වේ අර කියන්නේ මේ අපිට පේනවා කියලා මේ අපේ මේ කියන්නේ දැන් මේක නිකන් හරියට දැන් මේ අපි ඔක්කොම නිකන් අර ෆික්ෂනල් කැරක්ටර් එකක් වගේ අනිත් ටික ඔක්කොම. ඒක නැතුව මේ අපේ මේක පේනවා වගේ. දැන් ඔය එක එක ගේට්ටු ගැන කිව්වට මම මේ කියන එක දැන් මෙතන ඉන්න ගොඩක් දෙනෙකුට තේරෙන්නේ නැති මම කියන්නේ ශුන්‍යතාවයේ ඉන්නවා කියලා මේ විඥානේ නැති තැන. විඥානේ නැති තැන ඒ කියන්නේ සංකල්පනේ නැති තැනට අපි ඉබේම වැටෙනවා. ඒක අර මේකේ ප්‍රසන්ට් මොමන්ට් එකේ ඉන්නවා කියලා කියන එකෙන් කියන්නේ තමයි තේරෙන්නේ මේ අනිත් ඒවා ඔක්කොම නැති වෙලා යනවා. දැන් ඒක තව ක්‍රමයක්. අර අපි භාවනාවේ ඉඳලා හරි එහෙම නැත්නම් අපිට දැනුණොත් මෙතන මේක තමයි මේ ටික. දැන් ඕක සමහර වෙලාවට වෙන්න පුළුවන් අර තමන්ගේ පරණ පුරුද්දක් තියෙන එකක් එළියට ආවම දැන් මම මොකද්ද මේ දැන් අර මං කිව්වා අර එක්කෙනෙක් අර අපි කිව්වනේ අපි කිව්වේ මේක පාට මේ එයාට තේරෙන්නේ නැහැ තාම මොකද උනේ කියලා. තාම භාගෙට ඉන්නේ. නමුත් එයාට තේරෙනවා මේ මොකක්වත් නැහැ මේ නිකන් හරියට මේ අර ෆික්ෂනල් කැරක්ටර් වගේ කියන මේ එක මූණක් සන්තෝෂයෙන් කියනවා නිමුද දුකෙන් ඉන්නා වගේ නිකන් දෙකක් වෙන් වෙලා පේනවා. ඒ දෙකක් වෙන් වෙලා පේනවා කියන එකේ අර ඒ කියන්නේ ප්‍රසන්ට් මොමන්ට් එක ඒ තියෙන ගේට්ටුවෙන් ඇරෙන්නත් පුළුවන්. ඒක තමයි මේ කිව්වේ. ඒක තමයි ශුන්‍යතාවය කියන ගේට් එක කියන්නේ. State of the eternal present. And I think that's interesting, especially the word eternal, and that might confuse people. What do you mean by that? එතන හැවුවේ තව ටිකක් ප්‍රශ්න. දැන් ඔයා කියන හරි ප්‍රසන්ට් මූවමන්ට් එක තමයි නේද? තව ඔයා තුන්වෙනි ගේට්ටුව කියලා කියන්නේ මේ ඉටර්නල් ප්‍රසන්ට්. ඉටර්නල් ප්‍රසන්ට් කියන එක තේරෙනවනේ. ඔය කියන්නේ ඉටර්නල් කියන එක තේරුම මේ අපි අර කියනවා මේ කිසිම ීමක් නැති තැන. ඒ කියන්නේ ඉන්ෆිනිටි කියන එක. ඉන්ෆිනිටි කියන එකට අපි කියන්නේ මුකුත්ම නැහැ. ඒ කියන්නේ අගක් නැහැ මුලක් නැහැ කියන තැන. ඒතන තමයි මේ ඉටර්නල් කියලා කිව්වේ. ඉටර්නල් ප්‍රසන්ට් කියන එකේ ගේට්ටුව ඇරෙනවා කියන්නේ මොකද්ද? එතන මොකද්ද ඒක කියන්නේ කියන එක තමයි ඇහුවේ. By eternal, I mean the timeless present, that we exist creating time. Our mind creates time. It's, this kind of thinking brain, which is partly also where fear and self-protection and creativity and capacity, all those things are there. We never go anywhere. We're always just here. And those are our thoughts about past, future, what might not, what did, what didn't, and so forth. And so there's a way in which when we see that and step back, there's a sense not that we're living in linear time, but there's a timeless dimension. There's a vastness and a stillness. Time is created in our minds. And there's a timelessness that's available to all of us when we drop into this deep, vast stillness. ඔයගොල්ලෝ මම හොඳට රිලේට් කරන්න පුළුවන් මන්ට උතන. මොකද ඇත්තටම දැන් ඔයගොල්ලෝ එයා කියන්නේ දැන් ඒ කියන්නේ අර මේ ටයිම්ලස් කියන තැනට ගියාම තමයි ඔය කියන ප්‍රසන්නස් එක කියන්නේ. මම ඔයගොල්ලන්ට කියනකොට මම හිතන්නේ ගොඩක් අයට කියන්නේ දැන් අපි කියනවානේ අපි අර දැන් මේ අපි එළඹගත් සිහිය අඩු නැතිලා ගිහලා අන්තිමට මේ අපි මම කියන්නේ දැන් අපේ ආධ්‍යාත්මයේ ඔය කන්ඩිෂන් එක නැතිලා ගිහලා අන්තිමට අපි යන තැනකට එතන මම කියලා තැනක් නැහැ. ඒ කියන්නේ දුක නැති තැනට යනවා. දැන් ගියාම දැන් එතන ඒක අපි සාමාන්‍යයෙන් මම කියනකොට ගොඩක් දෙනෙකුට කියන මේක තප්පර දෙකකට විතරයි අපි දකින්නේ කියලා. නමුත් ඔය තප්පර දෙකකට විතරයි කියලා දකින සීමාව දාන්නේ මේ පැතිරගෙන. අපේ මේ මනසේ තියෙන සංකල්පත් එක්ක. ඇත්තටම එතන තප්පර දෙකක් නෙවෙයි. එතන නැහැ මොකක්වත්. ඒක හැමදාම Taman තුල තියෙනවා. ඒක තමයි මම කිව්වේ අපිට ස්ටෙප් බෑක් කරලා අපි එතන විතරයි තියෙන්නේ. එතන තමයි මේ ඉන්නේ. අපි දැන් අර මෙයා කිව්වේ දැන් ඔක්කොම මේ පිට තියෙනවා අපි ඔය මේ ලෝකෙත් එක්ක සම්බන්ධ වෙලා කතා කරන වැඩ කරන ඒවා වෙනවා. නමුත් ඒවා ඔක්කොම අර මනසෙන් හදාගත්ත සංකල්පත් එක්ක කියන එක 100%ක් දන්නවා. ඒ නිසා මෙතනට වෙලාවක් නැහැ. ටයිම්ලස්. ඔක තමයි අර බුදුහාමුදුරු කියනකොට අකාලිකෝ කියලා කිව්වේ. මම කියලා තියෙන්නේ අර අපි දැත්තටම නියම ගුණ ගැන කියනකොට ඒ කියන්නේ සවක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ ගැන දකින්න පුළුවන්. අකාලිකෝ කියන්නේ මේක මේ කාලයක් නෑ.
ඒ කාලේ නැති තැනට වැටිච්ච කෙනාට මේ ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ පැත්තෙන් බැලුවොත් තමයි අපි මේක කාලයක් කියනවා හිතන්නේ. අර මේ පැත්තෙන් කතා කරනකොට අපිට කියන්න පුළුවන් තප්පර දෙකකට දැක්කේ කියලා. නමුත් ඇත්තටම ඒක දැකලා. ඒක තියෙනවා. ඒක තියෙන ඉඳලා තමයි අර විචිකිච්ඡාව කියන එක නැති වෙන්නේ. මොකද බුදුහාමුදුරුවෝ කියන්නේ විචිකිච්ඡා කියන්නේ පංච නිවර්ණ ධර්ම වල විචිකිච්ඡාව කියන එක නැති වෙනවා. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන තුන මේ වෙන්නේ මොකද? සෝවන් වුණාට. එයාට අර විචිකිච්ඡාව නැහැ. ආයි සැකයක් නැහැ. කවුරු හරි මොනාරි කිව්වොත් මේක මෙහෙමයි මේක වැරදි. ඒව නෑ යාට. මොකද එයාට අර මතකද අපි ගියසෝවනේ කතා කරනකොට අර කිව්වේ අර ගුණරත්න හාමුදුරුවෝ කිව්වේ මේක නිකන් සිල්වර් ලයින් එකක් වගේ. මොකද ඒක දැකපු කෙනාට මේ ඔය කවුරු මොනවා කිව්වත් ඒව එච්චර බලපාන්නේ නැහැ යාට. මොකද එයා ඉන්නේ අර අකාලික තැන. එයාට දැනෙන්නේ නැහැ මේ කතා කරන ඒවා විස්තර කරන ඒවා. ඒවා ඇවිල්ලා මේ මනසින් කරගත්ත දේවල් කරන දේවල්. ඒක වෙනයි. මෙයා මේ කිව්වේ නැවතිලා ඉන්න තැන. එතන කාලයක් නැහැ. ඉතින් ඕක හැබැයි ඔක්කොටම ඔය මේ විස්තර කරන විදිහ. හැබැයි ඉතින් අනිත් පැත්තට බලුවහම ඔය ඔක්කොම එකයි. එකම තැන ගැන කතා කරන්නේ. ඔය ශුන්‍යතාවය කියලා ප්‍රසන්ට් මොමන්ට් කියලා අර දුක නිසා ඇති වෙච්ච එක කියලා. ඒ කියන්නේ මේ එකම දේ. අපි බලමු ඊළඟ දොරටු. And then the fourth gate that you reference is the gate of oneness. The gate of oneness. ඊළඟට මම හතරවෙනි එක තමයි කිව්වේ මේ gate of oneness කියලා කියන්නේ. දැන් ඇත්තටම අපි දැන් අහලා තියෙනවානේ ඔය කතා කරනකොට කියලා තියෙනවා ඔය ශුන්‍යතාවය මේ එහෙම නැත්නම් යුනිටි එක වගේ අපි හැමෝම එක වගේ ඔය කියන එක කියන oneness කියන එකේ තේරුම අපිට තේරෙනවා අපි මම කියන්නේත් ඔයා මත. ඔයා කියන්නේ මම තමයි. ඒ කියන අර දැකීම දැනීම ඒක තමයි මේ කිව්වේ. ඒක කොහොමද ඔය විස්තර කරන්න කියලා තමයි මේ කිව්වේ. Our sense of separation is a complete fiction. Science. අපේ මෙයා එක්කෙනෙක් අරයා එක්කෙනෙක් කියන එක complete fiction. Fiction කියලා කිව්වේ අපේ හිතෙන් හදාගත්ත සංකල්පයක් විතරයි. මෙයා වෙනස් අරයා වෙනස් කියන එක. Scientifically, we breathe in and out. I read this thing that says, what's the likelihood that this next breath you take will have one molecule from Julius Caesar's dying breath? මේ පොඩ්ඩක් විස්තර කරන එක මම මේකට වැදගත් කියලා හිතන තමයි මම තාට විස්තර කරන්නේ. මෙයා කියනවා දැන් අපි උස්ම ඉහළට පහළට ගන්න එකේදී හරි විදිහට බැලුවොත් මේ ජූලියස් සීසර් ගත්ත උස්ම ටික හරි අපිත් ගන්නවා වගේ තමයි. මොකද මේ ලෝකේ තියෙන හැම එකක්ම එක නේ ඒ කියන්නේ ස්වභාව ධර්මයයි මේ අපි ඔක්කොම එක ගෝලයේ ඇතුලේ ඉන්නේ. එක මේ එකේ ඉන්නේ කියන එක තමයි මේ කිව්වේ. And every breath you take has been breathed by Julius Caesar, by the dinosaurs, the alligators, and the whole sense that you're separate from this biosphere and this universal living organism is a fiction that your body and mind use to kind of move you around. And දැන් ඒක ඔයගොල්ලෝ තේරෙලා තියෙන්නේ. ඒ කියන්නේ එයා කිව්වේ දැන් ඇත්තටම ඒ හරියට බැලුවොත් මේ අපි ආස්වාස ප්‍රාස්වාස කරන එක මේ මෙච්චර ගොඩාක් ඉස්සර කාලේ ඩයිනෝසෝර්ස්ලා ආස්වාස ප්‍රාස්වාස කරපෙකම වෙනවා. අපි මේක කරන්නේ ඒකමයි. ඒකම තමයි ඒව අපි ගාව තියෙනවා. ඒ කියන්නේ මේ අපේ මේකේ බයොස්ෆියර් කියලා කියන්නේ මේ අපේ ලෝකයේනේ බයොස්ෆියර් කියලා කියන්නේ. ඒ ලෝකයේ ඇතුලේ තියෙන ඕනම එකකට හැම එකටමයි විශ්වයේ තියෙන ඒවා ඔක්කොමත් එක්ක අපි සම්බන්ධයි. ඒක නිසා තමයි මේ oneness කියන කතාව කියන්නේ. you need it when you drive. You have to stop at the red light and go at the green light. And you don't say, okay, we're all one with everything and go through the red light and crash. එහෙමයි කියලා මෙයා කිව්වේ එහෙමයි කියලා මේ අපි දැන් අපි ඔක්කොම එකයි කියලා අපි ගිහිල්ලා අනිත් එක්කෙනත් එක්ක මේ ඒකයි කියලා සම්බන්ධ වෙන්නේ නැහැ. දැන් මෙයා කිව්වේ ඒකට උදාහරණයක් කිව්වේ දැන් රෙඩ් ලයිට් එක තියෙනවා ග්‍රීන් ලයිට් එක තියෙනවා. ඉතින් අපි ඔක්කොම එක නම් ඔන්න අපි කමන්නේ නැහැ කියලා රෙඩ් ලයිට් එකේ ගිහිල්ලා ඒකට වැදිලා මැරෙනව නෙවෙයි. එහෙම කතාවක් නෙවෙයි මෙතන කියන්නේ අපි අන්ඩර්ස්ටෑන්ඩ් කරනවා. අපිට දැනගන්න ඕනේ. මේ අපි ඔක්කොම මේ තියෙන මේ ස්වභාව ධර්මයේ කොටසක් කියන එක. And then you get becoming one in another way. So you need as a mystic, you really need to be able to have both the dimension of timelessness and sacredness and oneness to things, and you have to tend to this world. We all know the experiences of oneness. We know it making love and dissolving in that way.
as Alice Walker wrote of one character, one day I sat there like a motherless child, which I was, and it come to me, that feeling of being a part of everything. And I knew if I cut a tree, my arm would bleed. And I laugh and I cry and I run all around the house. When it happens, you just can't miss it. නැකද මම කිව්වේ පොඩි කතාවක්. එයා කියන්නේ මේ අපි වන්නස් කියන එක යාට දැනෙච්ච විදිහ එක දවසක් එයා ගෙදර ඉන්න වෙලාවක යාට තේරුණා කියලා මේක පාට ඇත්තට මේ ගස් තියෙනවා අනම ඔක්කොම අපි තමයි කියලා. ඉතින් එයා hina වුණා වෙලා ඇඬුවා. ඒ වගේ නෑ යාට ඒකේ ජෝයි එකක් ආවා කියලා. මේ මෙහෙම අපි ඔක්කොම එකයි නේද කියන එක. දැන් ඕකට මම ටික සමාන එකක් මම ඊට ඉස්සෙල්ලා ගිහලාදී ඔයගොල්ලෝ මතක ඇති ඔය තම ඕන කෙනෙකුට කරන්න හොඳ වැඩක් තමයි ගිහිල්ලා පොඩ්ඩක් ඔය ගහක් හොඳට අල්ලගෙන ඉන්න. ගහක් අල්ලගෙන ඉන්නකොට තේරෙනවා මේ ගහේ වැඩ කරන්නේ ඔක්කොම අපිටත් නිකන් සම්බන්ධයි කියලා. මම මගේ කතාව තමයි මම දවසක් මේ තිබිච්ච මේ වීඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ යනකොට මට අල්ලනකොට ගහ ගලවන්න හිතෙන්නේ නැහැ. මොකද ගහේ යන අර කියන්නේ ලේ ගමන් කරනවා වගේ දැනෙනවා තමයි. මට ඒක ගලවන්න හිතෙන්නේ නැහැ. මොකද ඒ තරමට ගහ කියලා එපා කියලා වගේ. මොකද ඒ තරමට ගහයි අපි සම්බන්ධයි කියන එක තේරෙනවා. අන්න ඒක තමයි මම කිව්වේ. ඒක තමයි අර වන්නස් කියන එකේ තේරුම කියලා කියන්නේ. මොකද මේ අපි ඔක්කොම මේ ඔක්කොම එකයි කියන එක. හරි. ඔතනින් අපි නවතුවා ගොඩක් වැඩිපුර ගියා අද දවසේ නම්. හැබැයි උනට අපි කතා කරමු තව ටිකක්. මුල හරියදී කිව්වනේ අර මේ අපි ශරීරයෙන් ඉවත් වෙනවා කියලා. අන්න ඒක මට මගේ හිතට වැදුනා. ඒක තමයි ඔය අපි ශරීරය අල්ලගෙන ඉන්නේ රූප සංඥාවෙන්නේ. රූප සංඥාවෙන් අල්ලාගෙන ඉන්න තක්කල් ශරීරයක් තියෙනවා. රූප සංඥාව අතහැරියා ශරීරයත් අතහැරෙනවා. ඔබ ඒ කියන්නේ අර ජට සූත්‍ර දුදාවු දේශනා කළේ. අන්න ඒක හරි හොඳම එකක්. ඔය මොකද අපි පටවි කියලා අල්ලගන්නේ ගත්තා. පටවි කියලා කියන්නේ ඒක විස්තර කරන්න කිව්වොත් එහෙම තද ගතියක් නෙවෙයි. තද ගතිය අල්ලගත්තේ. හයියින්ද, තදින්ද, මේක ගන්න බැරි හින්දා. ඒ කියන්නේ අපි සංඥාව අරා තමයි ශරීරය අල්ලගෙන ඉන්නේ. ඒ ශරීරය අල්ලගෙන ඉන්නවා විතරක් නෙවෙයි. ඕක ඇස්සේ මේ මමෙක් ඉන්නවා කියලා හිතා ඉන්නවා. සතෙක් ඉන්නවා කියලා හිතා ඉන්නවා. ඒ වගේ සතාට දීලා තියෙන මේ වැලියුස්. ඒ කියන්නේ ආත්මාභිමානය කියලා එකක් දීලා තියෙනවා. ඉතින් ආත්මාභිමානය කඩීම සඳහා තමයි යන්න මෙයා මේ දොරටු හතර දාන්නේ. loss submission. ඒ කියන්නේ අත්‍තරම loss අකාලික ආරාමයේ ඔක්කොම මාන කඩීම සඳහා යොදන භාවිතා කරන උපකරණ. ඉතින් ඔය ඕකදී මේ මානය කැඩීම සඳහා හොඳම එක තමයි submission. අන්න ඒක හරියට ඉතින් අමුතු දෙයක් නෙවෙයි. නමුත් ඉතින් මම හිතන්නේ නමුත් අපිට උනත් නැවත හිතන්න හොඳ අවස්ථාවක්. ඔව්. මෙතනදී ඔය සබ්මිෂන් කියන එක මම නිකන් අර සිංගල් ආයත තේරෙන්නේ නැත් එක ඔය අස්කරේ අතරම අපි කියන්නේ සරෙන්ඩර් වෙනවා කියලා. එහෙම නැත්නම් අපි අතහැර දානවා කියලා. සම්පූර්ණයෙන්ම අතහැර දානවා කියන එක තමයි එතන කිව්වේ. හරිනේ?